දෝගල් එකතු වෙලා ඉන්නේ සමිටෙක් YouTube channel එකත් එක්ක. ඉතින් ඔගොල්ලෝ අද ගොඩාක් කාලයකට පස්සේ තමයි අපේ channel එකත් එකතු වෙන්නේ. ඒකට හේතුව තමයි මට වීඩියෝ සදන්න බැරුණා ගොඩ කාලයකට පස්සේ. මොකද finally එකේ වැඩ ගොඩාක් තිබ්බා. ඉතින් ඒවත් එක busy වුණා. ඉතින් වීඩියෝ දාන්න වෙලාවක් තිබ්බේ නැහැ. අද මම කතා කරන්න යන්නේ torrent ගැන. ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල අපි ගොඩක් දේ ගෙදෙට්ට වෙලා තමයි ඉන්නේ. මොකද රටේ තියෙන අයහපත් වාතාවරණය නිසා. එතකොට අපිට ඇති වෙන මේ බෝරින් ගතිය ඒව ඔක්කොම අපි නැති කරගන්න අපි ගීතේ දේවල් කරනවා. ඉතින් අපි ෆිල්ම්ස් බලනවා, ගේම්ස් ගහනවා, සින්දු අහනවා, ටීවී බලනවා. අපි නොකරන දෙයක් නැති තරම්. ෆිල්ම්ස් ගේම්ස් වගේ දේවල් අපි ගොඩක් ඉන්ටර්නෙට් එකෙන් තමයි ගන්නේ. අපි සල්ලි දීලා ගන්නවා අඩුයි ලංකාවේ අය. ඉතින් මේ දේවල් අපි ටොරන්ට් වලින් තමයි ඩවුන්ලෝඩ් කරන්නේ. මේ දවස්වල ඇති වෙලා තියෙන කට්ටියගේ, ඒ කියන්නේ බහුතරයේගේ පොඩි ප්‍රශ්නයක් තමයි විශේෂයෙන් යුසර්ස්ලාගේ මේ ටොරන්ට් ඩවුන්ලෝඩ් කරන එක නයිට් ටයිම් ඩේටා වල ස්පීඩ් එක අඩු කරලා දෙනවා කියන එක. කියන්නේ රෑ 12න් පස්සේ අපි ටොරන්ට් ඩවුන්ලෝඩ් කරොත් අපේ නයිට් ටයිම් ඩේටා යූස් කරලා ඒකේ ස්පීඩ් එකේ ඩ්‍රොප් එකක් තියෙනවා කියලා තමයි හැමෝම මේ කතා කරන්නේ. ඉතින් මාත් බැලුවා. ඇත්තට මෙහෙම එකක් තියෙනවා. මා යූස් කෙනෙක් වෙනදට 1 Mbps වගේ ස්පීඩ් එකක් හම් වෙනවා. ඒ කියන්නේ 1000 kbps වගේ. ඉතින් දැන් හම්බෙන්නේ 100ටත් වැඩි අඩු ප්‍රමාණයකින්. කියන්නේ සමහරලාට 30 kbps වගේ ස්පීඩ් එකක් වගේ එනවා. එතකොට ඉතින් ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න දවස් 3-4ක් යනවා. ඉතින් මම බැලුවා මොකද්ද කරන්න පුළුවන් කියලා මේකට. කොහොම ඉන්නකොට තමයි මට හම්බුනේ ටොරන්ට් සයිට් එකෙන් තියෙන ප්ලගින් එකක්. ඒගොල්ලන්ගේ අපේ වෙබ් බ්‍රවුසර් එක හරහා මේ ටොරන්ට් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේක දාගත්තාම අපිට අර කලින් ස්පීඩ් එක වගේම ගන්න පුළුවන්. ඊට පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. ඒ වුණාට අර ගොඩාක්ම ස්පීඩ් එක ඩ්‍රොප් වීමක් වෙන්නේ නැහැ. දැන් කට්ටියකට කියන්න පුළුවන් VPN එකක් යූස් කරොත් ඒත් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒනට VPN එකේ ගොඩක් දුරට මීට වැඩිය ස්පීඩ් එකේ ඩ්‍රොප් වීමක් වෙනවා. මොකද ගොඩක් VPN අපි ෆ්‍රී තමයි ගන්න. අපි සල්ලි දීලා පාවිච්චි කරන්න බැලෙන්නේ නැහැ. අපි දැන් බලමු කොහොමද ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට මේ ටොරන්ට් ප්ලගින් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉස්සල්ලාම ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. මම මේ වෙලාවේ මගේ වෙබ් බ්‍රවුසර් එක විදිහට Microsoft Edge එක පාවිච්චි කරනවා. ඉතින් දැන් ඊට පස්සේ ඔයගොල්ලෝ google.com එකට යන්න ඕනේ. Google එකට ගිහිල්ලා ටයිප් කරන්න uTorrent කියලා. මෙන්න මේ විදිහට uTorrent එතකොට search results කීපයක් එනවා. ඒකේ පළවෙනි link එක click කරන්න. එතකොට uTorrent website එකට යනවා. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේක basic දෙයක්. නමුත් මට කියලා දෙන්න ඕනේ කියලා හිතුණා. ඉතින් මේක ගියපු ගමන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් uTorrent web කියලා එක. මෙන්න මේ uTorrent web එක යට දේ තියෙනවා uTorrent download uTorrent web කියලා. අන්න ඒ link එක ඔයගොල්ලෝ click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ file එකක් megabyte 20ක විතර file එකක් ඔයගොල්ලන්ට download වෙනවා. අන්න ඒ file එක ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම download කරගන්න ඕනේ. හරි, මෙන්න මේ විදිහට file එකක් download වෙලා තියෙන්නේ. ඉතින් uTorrent web install කියලා තියෙන්නේ. ඉතින් මේක click කරලා මේ software එක අපි install කරගන්න ඕනේ. මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙන්න මේ විදිහට මේ software එක install කරගන්නවා. හරි, දැන් අපි software එක install වෙලා තියෙන්නේ. install වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ browser එක open වෙලා මෙන්න මේ විදිහට page එකට යනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට close කරලා දානවා. ඉතින් මේක අහනවා ඔයගොල්ලන්ගේ කලින් torrent software එක install කරලා තියෙනවා නම් මේ web එක web torrent එක මේ ඔයගොල්ලන්ගේ default application එක විදිහට තියන්න ඕනේද කියලා. ඉතින් මම මේක default application එක විදිහට මම select කරගන්නවා. ඉතින් දැන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ සාමාන්‍යයෙන් පාවිච්චි කරන විදිහට torrent website එකට ගිහිල්ලා torrent link එක download කරගන්න එක. මම මෙන්න මේ විදිහට film එකක් download කරන්න යනවා. YTS එකට. මේකෙන් film එකක් තෝරගන්නවා. මම මේ Trouble කියලා තියෙන animation movie එක
ඩවන්ලෝඩ් කරගන්න තමයි යන්නේ. ඉතින් ටොරන්ටෝ දැමින් විදියට මම 720p Blu-ray එකක් ඩවන්ලෝඩ් කරගන්න. හරි, මෙන්න මේ විදියට දැන් ටොරන්ට් ෆයිල් එක ඇවිල්ලා තියෙන්නේ ඩවුන්ලෝඩ් වෙලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක ඇඩ් ටොරන්ට් කියලා තියෙනවා. මෙන්න මේ ඇඩ් ටොරන්ට් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ඕගොල්ලන්ට මේක බ්‍රවුස් කරලා පුළුවන් නැත්නම් drag and drop කරන්න පුළුවන්. මම මේ වෙලාවේ බ්‍රවුස් කරනවා මේ අර මම ඩවුන්ලෝඩ් කරගත්ත ටොරන්ට් ෆයිල් එක. මේකේ මෙන්න මේ විදියට මම ඩවුන්ලෝඩ් කරගත්ත මූවි එකේ ඒකට අදාළ ටොරන්ට් ෆයිල් එක මෙන්න මේ විදියට මේකට ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ බොක්ස් එකක් එනවා. මේක වැඩනවා PS ගන්න සීඩ්ස් ගන්න. ඉතින් මේක ඇඩ් කරන්න තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වුණා. ඊට පස්සේ ඔයාගේ ෆිල්ම් එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඒත් එක්කම තව දෙයක් කියන්න ඕනේ, මේ U-Torrent web කියන ෆීචර් එකේ ඔයගොල්ලන්ට මේ ඩවුන්ලෝඩ් වෙන ගමන් ඔය මූවි එක හරි මොකක් හරි වීඩියෝ එකක් හරි ඕනෙම දෙයක් ඒක ස්ට්‍රීම් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා මේ ෆිල්ම් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඒත් එක්කම අපිට ඕන නම් අපේ ෆිල්ම් එක ඩවුන්ලෝඩ් වෙන අතරේ ඒක මේ ඩවුන්ලෝඩ් වෙන්න දාපු ගමන්ම ප්ලේ වෙන්නේ නැහැ සමහර වෙලාවට. මෙන්න මේ විදියට ෆිල්ම් එක ප්ලේ කරන්නත් පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ෆිල්ම් එක ප්ලේ වෙනවා. මෙන්න මේ විදිහට තමයි U-Torrent web කියන ඇප් එක පාවිච්චි කරලා අපේ ස්පීඩ් ඩ්‍රොප් එකට අපි පිළියමක් හොයාගන්නේ. මේක කොච්චර කල් අපිට කරගෙන යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ISP සමහර විට මේක බ්ලොක් කරන්නත් පුළුවන්. මොනවා වෙයිද දන්නේ නැහැ. ඉතින් දැනට මම මේ වීඩියෝ එක හදන වෙලාවේ මේ විදිහට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකන් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඔයගොල්ලෝ try කරලා බලන්න. try කරලා හරි ගියාද වැරදුනාද කියලා කමෙන්ට් එකක් දාන්න මොකද උනේ කියලා. ඔයගොල්ලන් එක්ස්පීරියන්ස් එකත් අපිත් එක්ක ෂෙයා කරගන්න. මෙන්න මේ විදිහට ඉස්සරහටත් අපි වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. දැන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ, දිගටම වීඩියෝස් අරන් එන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරන්න. ඉතින් අලුතෙන් තමයි channel එක පටන් ගත්තේ. ඒ වගේම subscribe කරලා විතරක් මදි bell icon එක click කරන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට අපේ වීඩියෝස් ඉක්මනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් තවත් වීඩියෝකින් හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.